තේරුනේ නැති තැන් තේරෙනකම් බලන ඉගෙන ගන්න. Tuition.lk. අයිබෝන් දූල පුතාලා හැමෝම Tuition.lk වෙතට සාදරයෙන් පිළිගන්නවා. පුතේ අපි මේ කතා කරන්නේ දැනට 4 වසරේ ඉන්න දුවල පුතාලට. එතකොට දැන් පුතාලා මේ අවුරුද්දේ ශිෂ්‍යත්වයට පුරුදු පුහුණු වෙන ගමන් ඉන්නේ නේද? එතකොට පුතාලා දැනට පේපර්ස් නුත් කරන්න ඇතිනේ ඉස්කෝලවල නේද? එතකොට පුතාලා දන්නවා දෙක පත්‍රය කියන දෙවෙනි කොටසේ පළවෙනි ප්‍රශ්නෙට පුතාලට මොකක්ද එන්නේ කියලා. ඒක ඡේදයක් හොඳට කියවලා ප්‍රශ්න 6ක් පුතාලට හම්බ වෙනවා. ඒ ප්‍රශ්න 6ට තමයි උත්තර ලියන්න ඕන. ඒ ඔක්කොම ලකුණු 6ක් විදිහට පුතාලට දෙවෙනි කොටසට එකතු වෙනවා. දැන් අපි බලමු කොහොමද මේ ඡේදය හොඳින් කියවලා මේ ප්‍රශ්න වලට උත්තර ලියන්නේ කියලා. අපි මේ පුතාලට මේ ස්ක්‍රීන් එකේ පෙන්වන්නේ 2015 දෙවෙනි පත්‍රයේ පළවෙනි ප්‍රශ්නේ. අපි දැන් හිමීට අපි දෙගොල්ලම හොඳට කියවමු බලන්න ඡේදේ. දවල් ඉර අවුව වනය මත වැටී ගියාට පසු ගස් මුදුන් වල සුළඟ හැපීමෙන් ඇතිවන හඬ හා වියලි අතු එකිනෙක ගැටීමෙන් නගින හඬත් හැර අන් කිසිම ශබ්දයක් වනගැබ තුලින් අසන්නට නොලැබේ. එහෙත් වනසත්තු ගස් යට පඳුරු අතර රිංගමින් එබිකම්පාමින් ඊතා සංසුන්ව සේයාවන් මෙන් ඔබ මොබ හැසිරෙති. ඔන්න ඡේද කියවුවා. බොහොම පොඩි ඡේදයක් හම්බ වෙන්නේ නේද? එතකොට පුතේ පළවෙනි කොටස අපි බලමු ඡේදයෙන් කියවෙන්නේ කුමක් පිළිබඳවද? මේ අපි පහුගිය ප්‍රශ්න පත්තර හැම එකෙම බැලුවම පුතේ පළවෙනි කොටස, දෙවෙනි කොටස, තුන්වෙනි කොටස යන කොටස් තුනම අහන්නේ ඡේදයෙන්. එතකොට පුතාලට හිතලා ලියන්න, කල්පනා කරන්න දෙයක් නැහැ. පුතාලට කෙලින්ම ඡේදේ වාක්‍යෙම හරියටම තියෙනවා උත්තරේ. අපි බලමු. දැන් මේ ඡේද ගැන කියවනකොටම පුතාලට තේරුණා දවල් ඉරාව වනය මත වැටී ගියාට පසු කියලා. ඊළඟට දෙවෙනි වාක්‍ය කියවුණා මොකද්ද? වනසත්තු ගස් යට පඳුරු අතර රිංගමි නේද? තව තැනක කියවුණා කිසිම ශබ්දයක් වනගැබ තුලින් අසන්නට නොලැබේ. එහෙනම් පුතේ මේ ඡේදයෙන් කියවෙන්නේ කුමක් පිළිබඳවද? වනය පිළිබඳ නේද? පුතාලට ලියන්න පුළුවන් මේකේ උත්තරේ විදිහට වනය කියලා ලියන්න පුළුවන්. එහෙම නැත්නම් වනය ගැන. ඡේදයෙන් කියවෙන්නේ කුමක් ගැනද? වනය ගැන. වනය කියන්නේ පුතේ අපි සමාන පද විදියට හිතුවොත් කැලෑව, වනාන්තරය නේද? හරි. අපි දෙවෙනි කොටසට යමු. වියලි අතුමගින් හඬ ඇති වෙන්නේ කෙසේද? ඔන්න ඕකත් හිතන්න දෙයක් නැහැ. අනිවාර්යෙන් ඡේදෙම තියෙන්න ඕන නේද? දැන් බලන්නකෝ පළවෙනි වාක්‍ය. ගස් මුදුන් වල සුළඟ හැපීමෙන් ඇතිවන හඬ හා වියලි අතු එකිනෙක ගැටීමෙන් නගින හඬ. පුතාලට පැටලෙනවා නම් පුතාලටත් මේ වගේ ඡේදයෙන් ඉර ගහ ගන්න පුළුවන්. හැබැයි අපි ඡේදය ඔක්කොම ඉරි ගහලා ප්‍රශ්න පත්‍රයේ කැත කරන්න නැති වෙන්න ලාවට ඉරක් ගහලා අන්තිමට මකන්න ඕන නේද? හරි. දැන් බලන්න හඬවල් දෙකක් ගැන කියනවා. ගස් මුදුන් වල හුළඟ හැපුණම ඇති වෙන හඬ ගැනත් කියනවා. වියලි අතු එකිනෙක ගැටීමෙන් ඇති වෙන හඬත් ගැන කියනවා. අපෙන් පුතේ ප්‍රශ්නය අහන්නේ මොකද්ද? කියවන්න පුතාලත් මාත් එක්කම. වියලි අතු මගින් හඬ ඇති වෙන්නේ කෙසේද? එහෙනම් මොකද්ද වියලි අතු මගින් ඇති වෙන්නේ? එකිනෙක ගැටීමෙන්. වියලි අතු එකිනෙක ගැටීමෙන් නගින. මේ අවුරුද්දේ ශිෂ්‍යත්ව විභාගයට මුහුණ දෙන දුවෙක් පුතෙක් ඔයාටත් ඉන්නවද? එහෙනම් තව දවස් කීයද තියෙන්නේ? Tuition.lk අපි සූදානම් කරලා තියෙනවා දින 150ක ආදර්ශ ප්‍රශ්න පත්‍ර 150ක් සහිත වැඩපිළිවෙලක්. මේකෙදි අම්මා තාත්තා ලෙස ඔයාලගේ වගකීම 100%ක්ම Tuition.lk අපි බාරගන්න විදිහට තමයි සැලසුම් කරලා තියෙන්නේ. ඒ ගැන දැනගන්න එන්න අපේ වෙබ් අඩවියට www.tuition.lk
0.7.2යි 500යි 800. පුංචි අපේ දැනුම් තක්සලාවත් එක්ක එකතු වෙලා හැම විෂයකටම අදාළ ප්‍රශ්න පත්‍ර කටලා අපි කරමු. ඕගොල්ලෝ හැමතැනින්ම ඉගෙන ගන්නවනේ. ඉතින් ඕගොල්ලෝ ඉගෙන ගන්න දේවල් හරියට ඉගෙන ගත්තද කියලා බලන්න හොඳම තැන තමයි Tuition.lk. ඉතින් අපිත් සමග එකතු වෙන්න. ඉන හඬ. එහෙමනම් කොහොමද පුතේ හඬ ඇති වෙන්නේ? අපි ඒකට එකිනෙක ගැටීමෙන් කියලා ලියවන්නේ නේද? සම්පූර්ණයෙන් ලියන්න ඕනේ. වියලි අතු එකිනෙක ගැටීමෙන්. ප්‍රශ්නයක තිබුණට අපි සම්පූර්ණ උත්තරයක් ලියන්න ඕනනේ. වියලි අතු එකිනෙක ගැටීමෙන් කියලා තෙන්න ඕන නේද? වියලි අතු එකිනෙක ගැටීමෙන්. හරි. දැන් අපි ප්‍රශ්න දෙකකට උත්තර දුන්නා. තුන්වෙනි එක බලමු. ප්‍රාණවාචී බහුවචන නාම පදයක් ඡේදයෙන්ම සොයා ලියන්න. බලන්න මෙන්න මේක හරි වැදගත්. ඡේදයෙන්ම සොයා ලියන්න. සමහරු මේක දැක්ක ගමන් අපිට හිතෙන ප්‍රාණවාචී බහුවචන නාම පද ලියනවා. එහෙම බෑ නේද? ඡේදයෙන්ම කියලා ලියලා තියෙන්නේ ඒක නිසා. හරි. දැන් පුතාලා කියන්න ප්‍රාණවාචී කියන්නේ මොකක්ද? ප්‍රාණවාචී කියන්නේ පණ තියෙන. අපි ඉගෙන ගත්ත ප්‍රාණවාචී වචන අප්‍රාණවාචී වචන කියලා. මෙතන පුතේ මේ වනාන්තරයක් ගැන කියන්නේ ගස් මුදුන්, හුළඟ, ඉරව්ව නේද? පඳුරු, ගස් යට, වන ගැබ, හඬ ඒව ඔක්කොම තියෙන අතරේ එකම එක ප්‍රාණජීවී වචනයක් තියෙනවා. මොකද්ද පුතේ? වන සත්තු. මේකට උත්තරේ විදිහට පුතාලට ලියන්න පුළුවන්. වන සත්තු. තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරේ එතකොට වනසත්තු. මේකේ වන කියන එකේ විශේෂත්වයක් පුතාලට පේනව නේද? මොකද්ද? සත්තු කියන නාමපදේ විශේෂ කරලා දක්වනවා. මොකද්ද? වනයේ ඉන්න සත්තු නේද? ඒවට අපි කියනවා විශේෂණ පද කියලා. මෙතන අපිට සත්තු කියලා දාන්නත් පුළුවන්, වනසත්තු කියලා උත්තරේ දාන්නත් පුළුවන්. හොඳයි. අපි ඊළඟ ප්‍රශ්නෙට යමුකෝ. ඉස්පිල්ල හා ඇලපිල්ල යන දෙකම පිළිවෙලින් යෙදී ඇති වචනය. පිළිවෙලින් යෙදී ඇති. එතකොට පුතාලා සැලකිලිමත් වෙන්න ඕන. ඉස්පිල්ල ඇලපිල්ල තියෙන වචන තියෙන්න පුළුවන්. හැබැයි පිළිවෙලින් යෙදී තියෙන්න ඕන නේද? ඉස්පිල්ලට පස්සේ ඇලපිල්ල එන්න ඕන. ඒකත් එහෙමයි ඡේදයෙන් පුටා ලියන්න ඕන. හරි. දැන් පුතාලා හොඳට ඡේදය බලන්න. ඉස්පිල්ල ඇලපිල්ල මතකද? ඉස්පිල්ල ඇලපිල්ල අපි ඉගෙන ගත්ත 3 වසරේදී. අපි ප්‍රශ්නේ පොඩ්ඩකට තියලා අපි ඔක්කොම දන්න පිළි ටික ගැන කතා කරමුකෝ පොඩ්ඩක් පුතාලට මතක් වෙන්න නේද? මේ පුතාලට පේනවද මේ තිරේ තියෙන වගුව? මේකේ අකුරක් තියෙනවා. ඒකට පිල්ලමක් දාලා කොහොමද පිළි නාමය කොහොමද කියලා තියෙනවා නේද? දැන් පුතාලා බලන්න පළවෙනි එක හල් කිරීම. හල් කිරීම. ඊළඟට බලන්නකෝ ඇලපිල්ල. ඇලපිල්ල. කයන්න කා වුණා නේද? ඇදය. ඇදය කොහොමද? එතනදී ඇද වෙලා නේද? පිල්ල ඇද වෙලා. මේ කෑ වුණා. ඒක දීර්ඝ ඇදය කියනකොට කොහොමද? අපි ඒ ඇදය දික් කරලා කතා කරන්නේ. කෑ ඈ කියලා අපි අදිනවා නේද? ඊළඟ එක බලන්නකෝ. ඉස්පිල්ල. ඉස්පිල්ල කියන්නේ ඉහ කියන්නේ මොකද්ද පුතේ? අපේ ඔළුව. එහෙමනම් ඔළුව තියෙන්නේ අපේ ඇඟ ගත්තොත් උඩනේ නේද? එහෙමනම් බලන්න මෙතන අකුරත් උඩ තියෙන්නේ. එහෙමනම් ඉස්පිල්ල එන්නේ අකුර උඩට. ක් ඊ කී වෙනවා. එතන සද්දෙ මොකද්ද පුතේ? ඊ සද්දේ. අපේ කටින් කියවෙනවා කී කියලා ඉවර වෙන්නේ ඊ සද්දෙත් එක්ක. අපි ඒක දීර්ඝ කරනකොට බලන්න කී කියලා ඒක සද්දෙ පොඩ්ඩක් ඇදෙනව නේද? ඊළඟට බලන්න මොකද්ද කියලා? පාපිල්ල. පාපිල්ල කිව්වම මේ බලන්නකෝ.
ඌ සද්දයක් එන්නේ. ඌ පාපිල්ල කිව්වම පුතේ අපි ඉස්සර වෙලා කතා කරා ඉස්පිල්ල ඉහ කියන්නේ ඔළුව. එහෙමනම් අකුරට උඩින් එන්න ඕන. එතකොට පාපිල්ල පය කියන්නේ කකුල නේද? කකුලට සමාන පදයක් පය පාද. පුංචි අපේ දැනුම් තක්සලාවත් එක්ක එකතු වෙලා හැම විෂයකටම අදාළ ප්‍රශ්න පත්‍ර කටලා අපි කරමු. ඕගොල්ලෝ හැමතැනින්ම ඉගෙන ගන්නවනේ. ඉතින් ඕගොල්ලෝ ඉගෙන ගන්න දේවල් හරියට ඉගෙන ගත්තද කියලා බලන්න හොඳම තැන තමයි Tuition.lk. ඉතින් අපිත් සමග එකතු වෙන්න. එතකොට ඒක තියෙන්නේ අපේ ඇඟේ යට කොටසේ. එහෙමනම් බලන්න පුතේ මතක තියාගන්න ලේසි නේද? පාපිල්ල එන්නේ අකුර යටට. පාපිල්ල කියන්නේ පුතේ පුතාලට ටිකක් පැටලෙන නිසා මම මෙහෙම පුතාලට දැන් තිරේ පේනව නේද? මම පාපිල්ල කොටස් 3කට බෙදලා තියෙනවා. 1 2 3. බලන්න මේ පාපිල්ල බෙදපු කොටස් 3. කෙටි වක් පාපිල්ල. ඒ කියන්නේ පුතේ අකුරට ඌ එකතු වුණා කූ නේද? ඒක යටට තමයි ආවේ හැබැයි වක් නේද? ඒක නිසා අපි මේකට කියනවා කෙටි වක් පාපිල්ල. ඊළඟ එක බලන්නකො. කියන එකට ඌ එකතු වුණා පූ. පයන්නේ යටට තමයි ආවේ නේද? සමහර අකුරු වලට වක් පාපිල්ල එනවා, සමහර අකුරු වලට කෙටි කොන් පාපිල්ල එනවා. එතකොට ඒ වුණාට මේ සද්ද වෙනස් වෙනවද? නෑ. ඔක්කොම පාපිල්ල කිව්වොත් ඌ සද්දයක් තමයි එන්නේ. එතකොට පූ. ඒක කෙටි කොන් පාපිල්ල කහ පාටින් පේන්නේ ඒක. ඊළඟට බලන්න මේ පාපිල්ල වෙනේව එහෙම බෙදුන්නේ නැහැ. මේ පාපිල්ල කියන එක තමයි මේ විදිහට කොටස් 3කට බෙදුනේ. බලන්න පුතේ තුන්වෙනි එක කෙටි ඇද පාපිල්ල. කෙටි ඇද පාපිල්ල. එතකොට අපි කලිනුත් මේ ඇදයක් ගැන කතා කරා නේද? මොකද්ද අපි කතා කරපු ඇද? අපි අකුරට ඈ දාලා කෑ හැදුවා නේද? කෑ. අපි ඒකට කිව්වා පුතේ ඇද පිල්ල කියලා. මෙතන ආවේ ඈ ශබ්දය. හැබැයි පුතේ බලන්න මෙතන අකුරට ඌ සද්ද තමයි ඇවිල්ලා තියෙන්නේ. අකුරට ඌ සද්දයාම මොකද්ද? රු. පුතාලා කියලා බලන්න. රු. පුතාලගේ කටින් අන්තිමට කියවෙන්නේ ඌ සද්දේ නේද? එහෙමනම් පුතේ මොකද්ද? මේක ඌ සද්ද කියවෙන නිසා අපි පාපිලි ගණයට දානවා. හැබැයි අපි මේ ඇද පිල්ල වගේ නේද? ඇද පිල්ල වගේ මේක. ඒක නිසා අපි කිව්වා කෙටි ඇද පාපිල්ල. එහෙමනම් පුතේ කෙටි ඇද පාපිල්ල එන්නේ ර වලට විතරයි. රුවල රුවල. එතකොට පුතාලට හුඟක් වෙලාවට මේක පැටලෙනවා නේද? මේ දෙක පැටලෙනවා. ඒක නිසා මතක තියාගන්න පටලවා ගන්න නැතුව කරමු. රුවල කිව්වම කෙටි ඇද පාපිල්ල මේක. හැබැයි ඇද පිල්ල යෙදුනොත් රයන්නට කොහොමද දෙන්නේ? ඇද පිල්ල යෙදුනොත් ඈ ශබ්ද යෙදුනොත් කොහොමද දෙන්නේ? රෑ. රැය. හරි. දැන් මං හිතනවා පුතාලට ආයි මේක පැටලෙන එකක් නෑ කියලා. දැන් මේ වගේම පුතේ කෙටි වක් පාපිල්ල ගත්තම මේකේ දීර්ඝ වක් පාපිල්ල එන්න පුළුවන්. ඊළඟට පූ කිව්වම දීර්ඝ කොම් පාපිල්ල આવොත් පූ කියලා ඇදෙනවා නේද? කෙටි ඇද පාපිල්ල આવොත් මේක රූ කියලා ඇදෙනවා. ඒ විදිහට අපි පාපිලි ගැන ඔන්න විස්තරේ මතක තියාගන්න. ඊළඟ පිළිනාමය ගැට ඇල පිල්ල. බලන්න අපි ඇල පිල්ල ලිව්වා මෙහෙම. ඊළඟට ඇල පිල්ල මෙහෙම ලියලා ඒකට කෙටයක් දැම්මා නේද? එතකොට කයන්න ක්‍රූ. රයන්නත් එක්ක මේ ශබ්දයක් තමයි එන්නේ. එතකොට කෘතිය. අපි පොතට කියනවා කෘතිය කියලා.
එතකොට පුතේ කෘතිය ලියන්නේ ගැට ඇලපිල්ලක් නේද? ඊළඟට බලන්න මේ ගැට ඇලපිලි දෙක. ගැට ඇලපිලි දෙක එනකොට කොහොමද? මේ ඇලපිලි දෙකක්. ගැට දෙකක් නේද? එහෙමනම් ක් වලට ඉරු සද්ද තමයි එන්නේ. ක්‍රූ වෙනවා. ක්‍රූර. නපුරු කියන එක නේද? ඊළඟ එක කොම්බුව. කොම්බුව අපි හැමෝම දන්නවා. කේ. කොම්බුව හල් පිල්ලත් එක්කාම ඒක දීර්ඝ වෙනවා කේ. කොම්බු දෙකක් ආවොත් වෙනමම શબ્දයක් එන්නේ නේද? කයි. කයි කියන